ගෙන දෙනවා කෝසල මල්ලික වී එනවා. විදේශගතව සිටින ඉන්දික සහ මව වන වජිරා විසින් චතුරිකා දුව විසින් ආදරණීය පියාට පින් ප්‍රාර්ථනා කරමින් රුපියල් 200කින් අපට ආධාර කරනවා. ඔබේ අතපය අතර දැඩි කර පියාගේ ගුණ සිහිකළා. අමා නිවනට යන්න අද දින මෙන්න පින් දෙන වළඳලා. නින්දානේ මහේෂි විසින් සරත් ගලප්පන්ති පියාට පින් ප්‍රාර්ථනා කරමින් රුපියල් 300කින් ආධාර කරනවා අපට. ඔබව නැති දුක මිනිස කියමින් නාමෙ මෙතනදී යොමු කළා. අමා ගන්දර වෙතට යන්නට මෙන්න ඔබටත් පින් කළා. ලැබුණු විශේෂ මූල්‍ය පරිත්‍යාගයක් වැලන්ටයින් පාර නින්දාන ශානිකා පරාක්‍රම මහත්මිය විසින් රුපියල් 5000ක විශේෂ ආධාර මුදලක්. එතුමියගේ කරන කියන හැම කටයුත්තක්ම සරු වෙන්න ඕන. දෙවියන්ගේ පිහිට ආරක්ෂාව රැකවරණය නිදුක් නිරෝගී සුවය ඔබ ඇතුළු පවුලේ සැමට ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා..